අපේ ජාතික කොඩියේ සිංහයා ඉද්දිත් ඇයි අපි දඬුලේනාව ජාතික සත්වයා ලෙස තෝරගත්තේ? පළවෙනි හේතුව, දඬුලේනා කියන්නේ ලංකාවට පමණක් ආවේණික ලෝකෙ වෙන කොහේවත් දකින්න නැති සතෙක්. දෙවැනි හේතුව, ජාතික සත්වයෙක් තෝරාගද්දි අහිංසක සෞන්දර්යාත්මක සතෙක් වෙන්න ඕනේ කියන සම්මතය. සිංහයා වගේ දරුණු විලෝಪಿකයෙක් ජාතික සත්වයා ලෙස නම් කරන්නේ නැහැ. අඩි 3ක් විතර දිග පුළුන් වගේ ලස්සන වලිගයක් තියෙන මේ දඬුලේනා අපේ රටේ ජෛව විවිධත්වයේ සජීවී සාක්ෂියක්. මොනරා වගේ ලස්සන කුරුල්ලෝ ඉද්දි ඇයි අපි වලි කුකුළාව ජාතික පක්ෂියා විදිහට තෝරගත්තේ? මේක නිකම්ම